Hi, I'm Siri. වෙනදෝගේම හැමෝම පිළිගන්නවා Gadgets YouTube channel එකට. ඔන්න මේ පාර මම අරගෙන ඇවිල්ලා තියෙනවා HomePod mini එකක් සහ M1 Apple Macbook Pro එකක්. ඉතින් අපි බලමු වැඩි වෙලා නැතුව unbox කරලාම. ඉතින් අපි ඉස්සෙල්ලාම unbox කරගමු අපේ HomePod mini එක. ඉතින් මම order කරලා තියෙන්නේ white HomePod mini එකක්. ඉතින් මේ වෙනකොට මම blue HomePod mini එකකුත් order කරලා තියෙනවා. ඒක ලැබෙන සතියේ deliver කරපු ගමන්ම unboxing video එකක් ඒකෙත් අරගෙන එන්න. right අපි ඉස්සෙල්ලාම බලමු HomePod mini එක unbox කරලා. ඉතින් මේ විදිහට box එක open කරපු ගමන්ම අපිට පුළුවන් බලා ගන්න HomePod mini එක. ඊට පස්සේ box එකේ බැලුවොත් අපිට මෙතනින් බලා ගන්න පුළුවන් HomePod mini. ඒ වගේම HomePod mini එකේ photo එකක් ඊට අමතරව කිසි දෙයක් box එකේ include කරලා නැහැ. ඉතින් අපි මේ විදිහට HomePod mini එක ගත්තට පස්සේ අපිට පළවෙනිටම notice වෙන දෙයක් තමයි මේකේ cable එක. මොකද අපි දැනට use කරන cable වලට වඩා ගොඩක් හොඳ premium cable එකක්. ඉතින් Apple මේ වෙනකොට braided cable සමා දැන් අලුත් devices වලට include කරලා තියෙනවා. ඉතින් original HomePod එක වගේම මේකෙත් braided cable එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙතනින් Apple logo එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ mesh design එකත් හොඳ premium quality එකක්. ඒ වගේම අපිට controllers ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව box එකේ include කරලා තියෙනවා 20 watt power brick එකක් අපේ HomePod mini එක power up කරන්න. ඊට අමතරව තියෙනවා paperworks ටික. ඉතින් paperworks ටිකේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් manual එක, ඒ වගේම sticker එක, ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් කොහොමද අපේ HomePod mini එක use කරන්න, ඒ වගේම කොහොමද update කරන්නේ, කොහොමද control කරන්නේ වගේ paperwork ටික මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව කිසි දෙයක් මෙතන include වෙන්නේ නැහැ. HomePod mini එක සහ power brick එක සහ manuals ටික තමයි අපිට HomePod mini එකේ box එකේ අපිට බලා ගන්න පුළුවන්. right. ඉතින් ගොඩක් පොඩි device එකක්. sound quality එක අපි බලමු power up කරලා ඊළඟ වීඩියෝ එකකින් fake HomePod mini එකත් එක්ක compare කරලා. ඉතින් ඔයාලා දන්නවා fake HomePod mini එකක් තියෙනවා කියලා. ඒක වීඩියෝ එකත් ඔයාලා බලන්න ඇති. දැන් අපි බලමු අපේ M1 MacBook Pro එක unbox කරලා. ඉතින් මේක තමයි මම දැන්ට use කරන්නේ ගොඩක් වැඩවලට, මගේ business වැඩවලට MacBook Air එක 2011 එක. ඉතින් ඊට අමතරව මම Windows PC එකක් use කරනවා. ඉතින් ඒකට business වැඩවලට සහ video editing වලට තමයි මේ M1 MacBook Pro එක මම order කරේ. right. ඉතින් අපි මේක මේ විදිහට ගත්තාට පස්සේ ඔයාලට පේනවා ඇති MacBook Pro එකේ photo එකක් ඉස්සරහින් අපිට බලා ගන්න පුළුවන්. side එකකින් Apple logo එක. ඒ වගේම අපිට පිටිපස්සෙන් බලා ගන්න පුළුවන් serial number එක සහ අනිකුත් details ටික. ඉතින් මම මේ පාර order කරලා තියෙන්නේ 8GB RAM, ඒ වගේම 512 SSD storage එකක් තියෙන device එකක්. ඉතින් අපි බලමු මේක unbox කරලා. ඉතින් Apple ලගේ මේ වෙනකොට unboxing experience එක ගොඩක් තවත් improve වෙනවා. ඉතින් මේ පාර ගොඩක් lazy unbox කරගන්න. මොකද එයාලා training tab එකක් වගේ include කරලා තියෙනවා lazyම unbox කරලා ගන්න. right. ඊට පස්සේ මේ විදිහට box එක open කරගමු. right. open කරගත්තට පස්සේ අපිට පුළුවන් ඔයාලට පේනවා ඇති අපේ MacBook Pro එක උඩින් තියෙනවා. ඊට පස්සේ මේ විදිහට ගත්තට පස්සේ අපිට ඉතිරි details ටික box එකේ මොනවද include කරලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. right. එතකොට එයාලා මෙතනින් add කරලා තියෙනවා 2 meter USB type C to type C cable එකක්. ඒ වගේම මෙතනින් අපිට paperworks ටික, මෙතනින් අපිට බලා ගන්න පුළුවන් user manual එක, basic ටික අපිට කොහොමද මේක use කරන්න කියන දේ. ඊට පස්සේ මෙතන Apple stickers. ඉතින් Apple sticker එකත් මේ පාර space gray Apple stickers එකක් include වෙලා තියෙනවා. ඒ වගේම warranty card එක. මේ channel එක අපි purchase කරනකොට එයාලා warranty card එකක් වෙනම අපේ paperworks වල එවලා තියෙනවා. right. ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් 61 watt power brick එකක් අපේ MacBook Pro එකට. right. මේ ටික තමයි අපේ box එකේ include වෙන්නේ. දැන් අපි බලමු අපේ HomePod MacBook Pro එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ පාර plastic wrap එකක් නෙවෙයි මෙතන තියෙන්නේ, ටිකක් කඩදාසි වලට හුරු wrap එකක් තමයි මෙතන අපිට බලා ගන්න පුළුවන්.
ඊට පස්සේ මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති ගොඩක් යුනික් ඩිසයින් එකක් තමයි අපේ ළඟ තියෙන්නේ. ඉතින් මේ ඩිසයින් එකට තමයි මම ගොඩක්ම කැමති. ඒ වගේම පර්ෆෝමන්ස් අතින් බැලුවත් අපි බලමු කම්පෙයාර් කරලා Windows PC එකත් එක්ක ඉස්සරහ වීඩියෝ එකකදී වීඩියෝ එඩිටින් වලට කොච්චර වටිනවද. ඒ වගේම මගේ බිස්නස් වැඩ වලට ගොඩක් මම හිතනවා ගොඩක් උදව් වෙයි කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති 2011 MacBook Air එකයි Pro එකයි ළඟින් තිබ්බහම මොන වගේ වෙනසක් තියෙනවද කියලා Pro එකේ. දැන් අපි බලමු මේක සෙටප් කරගන්නේ කොහොමද. ඉතින් මේ තමයි HomePod mini සහ M1 MacBook Pro unboxing වීඩියෝ එක. ඒ වගේම හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන්ම අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.